Hensa mama ape metuwena komisame sabhapathitumata katha karala awwa sabhapathituma dan chande ema aay kallayida kiyala etumat hembat vela inne apith hembat vela inne iten etuma mata kiwwa amathituma polowa karakunoth ira naggoth agosthu 5 aniwaryenma chande tiyenawa kiyala mitthorni karunu kīpayak tiyenawa me metiwarana gan samaha ratawala සාධාරණ මැතිවරණ නැහැ. සමහර රටවල හැමෝටම ඡන්දයිතිය සමානව නැහැ. සමහර රටවල ඡන්දයිතිය තිබුණත් ඒකෙන් ලැබෙන බලය නියෝජිත බලය එක වගේ නැහැ. නමුත් ලංකාවේ හැම කෙනාටම ඡන්දයිතිය තියෙනවා. ඒ වගේම එකම විදිහේ බලයක් හැම ඡන්දයකටම තියෙනවා. මේ ඡන්දයිතිය Karena katakan kok, mereka tamai rata itu yang ekamu samai itu. Kanta wanita pirimin itu yang ekamu samai itu mereka. Kanta chande pirimin chande mukut itu ensa, ne. Ewa kema jati agam kulawal itu, emati punai gila chanda itu ensa, ne. Bauddha ke chande, Hindu minya ke chande, Katolik ke chande, Islam katti ke chande, opok kema chanda samana ini. Merate eti neti kaya ke, dana kuering ke. ඒ වගේම පාරේ යදින යදියන්ගේ මේ හැමෝගෙම ඡන්දයිතිය සමානයි මේ රටේ ඔය හුඟාත් දෙනෙක් ඇති නැති පරතර ගැන කතා කළාට ඡන්දයිතිය විතරයි සමාන අයිතියකට තියෙන්නේ ඒ නිසා අපි සියලු දෙනාම මේ මැතිවරණයේදී ඡන්දේ දීම ඉතාම අත්‍යවශ්‍යයි මේ ඡන්දයිතිය දෙන්න ගැන කතා කරනකොට ලංකාවට තමයි බ්‍රිතාන්‍යයන් මුලින්ම මේ සර්වජන ඡන්දයිතිය දුන්නේ ඊට කලින් ලංකාවේ තිබුණේ සල්ලිකාරයින්ට හා ඉංග්‍රීසි උගත් අයට හා පිරිමින්ට හා අවුරුදු 30ට වැඩි අයට විතරයි ඡන්ද තිබුණේ. සර්වජන හැමෝටම ඡන්දයිතිය ලැබුණේ 1931. ඉතින් මේ ඡන්දයිතිය හැමෝටම දෙන්න බ්‍රිතාන්‍යයන් තීරණය කළාම අපේ කට්ටිය ගිහිල්ලා බ්‍රිතාන්‍ය සුද්දර පෙස්සන් ගැහුවා. ගාලා ගිහුවා දුප්පත් අයවන්ට එහෙම ඡන්ද දෙන්න එපා කියලා සමහරු කිව්වා. කාන්තාවන්ට ඡන්ද දෙන්න එපා කියලා තව සමහරු කිව්වා. ඒ වගේම තව සමහරු කිව්වා ඉංග්‍රීසි ඉගෙන ගත්ත නැති අයවන්ට ඡන්ද දෙන්න එපා කියලා. තව සමහරු කෝ අහවල් කුලේ කට්ටියට ඡන්ද දෙන්න එපා කියලා. මේ වගේ එක එක පෙස්සන් සුද්ධන්ට ආවා. සමහරු කෝ ලංකාවේ ඉන්න නූගත්තු ඒ නූගත්තුන්ට ඡන්ද දුන්නොත් මොනව වෙයිද දන්නේ නැහැ කියලා කිව්වා. තරුණයින්ට ඡන්ද දෙන්න එපා කෝ වඳුරන්ට දැලිපිහ දෙන එක ඊට හොඳයි කිව්වා. මේ වගේ අදහස් ගොඩක් සුද්ධන්ට ආවා. ඒ සුද්ධන්ගේ ඩොනමෝ කොමිසම ලංකාවට ආවා. ඇවිල්ලා රට වටේ ගියා. බෞද්ධ භික්ෂුන් වහන්සේලා හම්බුණා අනිකුත් ආගමික නායකව හම්බුණා ඔහොම යන අතරේ කුඹුරක් කොටනවා කට්ටිය. ඒ කට්ටිය ගිහිල්ලා පරිවර්තකේ කරහා කතා කළා. ගොවියොත් එක්ක. කතා කරාට පස්සේ තමයි කොමිසමට තේරුනේ යකෝ මුන් මාර උගත් ජනතාවක් කියලා. මුන්ගේ ඉතිහාසය අවුරුදු 2500කම පොතක ලියලා තියෙන කට්ටියක් කියලා. රටේ වැඩි හරියකට අකුරු ලියන්න කියන්න පුළුවන් කියලා. මේ රට සර්වජන ඡන්දය දෙන්න හොඳම රටක් හැටියට. තෝරගත්ත. ඇත්තම කිව්වොත් ඔස්ට්‍රේලියාවට නව ශ්‍රීලන්තෙට ඉන්දියාවට මේ සුද්ධ පාලනය කරපු කිසිම රටකට කලින් අපේ රට තමයි සර්වජන ඡන්දයිතිය දුන්නේ. එතෙන්දි විශේෂයෙන් මතක් කරන්න ඕනේ අපේ ගෞරවනීය භික්ෂුන් වහන්සේලා තමයි ඉදිරිපත් උනේ කාන්තාවට ඡන්දයිතිය දෙන්න. කාන්තාවට ඡන්දයිතිය දෙන්න එපා කියලා ලොකු රළවේගයක් තිබුණා ඒක වළක්වේ අපේ ගෞරවනීය භික්ෂුන් වහන්සේලා. ඒ විතරක් නෙවෙයි දුගියට ඡන්දයිතිය දෙන්න. කුලහීනයි කියන මිනිසුන්ට ඡන්දයිතිය දෙන්න උන්වහන්සේලාගේ ඉදිරිපත් වීම වැදගත් වුණා. ඒ නිසා මිට්ටෝරි මේ රට ලෝකේ වැදගත් වෙයි කියලා කියන්න කරුණු තුනයි තියෙන්නේ. එකක් මේ ඡන්දයිතිය. අනික නිදහස් අධ්‍යාපනය. අනික නිදහස් සෞඛ්‍ය සේවය. අද අපිට පේනවා දියුණුවයි කියන ඇමරිකාවේ මිනිස්සු පාරේ මැරෙනවා. ඇයි? නිදහස් සෞඛ්‍ය සේවයක් නැහැ. මිනිසුන්ට සෞඛ්‍ය රක්ෂණේ නැහැ 120%කට. සෞඛ්‍ය රක්ෂණේ නැත්තම් කොවිඩ් නෙමෙයි මොනව සංගතය හැදුනත් බේත් නැහැ. මිනිස්සු පාරේ මැරෙනවා. නිදහස් අධ්‍යාපනයේ නැහැ සමහර රටවල. ඇමරිකාවෙත් නැහැ, ජපානෙත් නැහැ, ඉන්දියාවෙත් නැහැ. අපේ රටේ අපේ දරුවන්ට නිදහස් අධ්‍යාපනය තියෙනවා. ඒ නිසා මේ කරුණු තුනෙන් අපි සෑහෙන ශ්‍රේෂ්ඨ ජාතියක් අනික් අය ගැන කල්පනා කළා. ඒ නිසා උගත්තු ඉන්න රටක් හැටියට, සෞඛ්‍ය සම්පන්න මිනිස්සු ඉන්න රටක් හැටියට, හොඳ ආයු කාලයක් භුක්ති විඳින රටක් හැටියට අපි මේ මැතිවරණයේදී මේ සර්වජන ඡන්දයිතිය පාවිච්චි කරන්න අපි යා යුතුමයි ඡන්ද පොළට.